මනුස්සයෙකුට කැමැති වෙන්න වෙනස් වෙනවා කියන එක දැනගන්න. මොකද මේ ලෝකේ හැම එකක්ම වෙනස් වෙනවා. අම්මා තාත්තා වෙනස් වෙන්නේ නැද්ද? ඔය ඇත්තන්ට සමහර විට ආදරේ බොහෝ දෙනෙකුට නෙමෙයි, බහුතරයකට. මේ ආදරේ නෑ කියන එක ඉස්සරළම දැනෙන්න ඇත්තේ අම්මගෙන් තාත්තගෙන්. ආදරේ නැති එකේ අඩුව ඉස්සරළම දැනුනේ කාගෙන්ද? අම්මගෙන් තාත්තගෙන්. වෙනස්කම වෙනස් වීම කියන එක තාවකාලිකව හරි දැනුනේ කාගෙන්ද? අම්මගෙන් තාත්තගෙන්. ඊට පස්සේ අපිට දැනෙන්න පටන් ගන්නවා අපේ සහෝදරයන්ගෙන්, අපේ සහෝදරියන්ගෙන්. ඊට පස්සේ අපිට දැනෙන්න පටන් ගන්නවා වෙනස් වීම කියන එක. අපේ යාළුවෝ වෙනස් වුණේ නැද්ද? ඕන තරම් වෙනස් වෙනවා. පෙම්වතා වෙනස් වුණේ නැද්ද? පෙම්වතිය වෙනස් වුණේ නැද්ද? මේ ලෝකේ හැම එකක්ම වෙනස් වෙනවා කියන එක දැනගෙන ජීවත් වෙන්න.